Hi everyone, අපි අද යන්නේ Horton Plains. බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. We gon' turn the crib into a club like Hennessy and Buddha screaming thug life. Get it baby, you know I'm the plug right. Fucking got a feeling that it's gonna be a long night. Whoa, everything I touch turn. We gon' turn the crib into a club like Hennessy and Buddha screaming. ruchira මොකද මම මේ ෆයින් යනවා. අයි අච්චර හෙමින් එන්නේ. කන්න නැත්නම්. මොනවද කෑවේ? ඉතින් කොහමද? ආයි. When I see you dancing, I'm like, hola, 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 hola. With your move fancy, make me wanna hola, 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 hola. You stop there. කටු මලක් දානවා. පොඩ්ඩක් කාර්යය ඇදලා අරුණෙන් බක්ක කරලා ආයෙත් දාන්න බලන්න. මම ටයර් එක කරගෙන එහෙම ගන්න. I wake up to a little bit of drool on my pillow, feel like it's gonna be a bad day. Yeah, I'm tired of shit, and the coffee ain't hit yet, damn, ain't that great. අපි තේ බොන්න ඇවිල්ලා ඉන්නේ තේ කඩේ තාම වහලා. ඒකින්ද අපි කුලියේ ඉන්නවා තාම. Sola, sola, sola. ස්ලිට් එක ID කෝඩ් එකක් ගෙනා උනා ඩිස්කවුන්ට් එකක් මාත් ගෙනාවද? කොහෙද යන්නේ අපිද? අර ක්ලෝස් තේ බොන්න යනවා. තේ බොන්න අයියා. මේ රසයි. දොරේ ඔළුව. නෑන්නේ. දුර හැරියා. මේ මොනක් තරකට තමයි. කට්ටිය තේවනවා. මේ රසයිද? රසයි. කාදු දෙකයි. When I see you dancing, I'm like, hola, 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 hola. With your move fancy, make me wanna hola, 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 hola. I got your attention, spending that moolah, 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 moolah. So much on popping, pocket, sola, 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 sola. අපි කොහෙද ඉන්නේ දහම්? කොහෙද? අන්න අපි මේ ඉන්නේ Horton Plains gate එක ළඟ. මොකද හලෝ. කියන්න තියෙන්නේ? පුදුම සතුටක් දැනෙන්නේ පුදුම සීතලක් එක්ක. ටික තමයි. කට්ටිය ට්‍රිප් එකක් යනවා වගේ. ඒ 2700 මම 2500 නෙමෙයි කරේ. ඇයි ඉතින් ගාන වැඩි වෙන්නේ? නෑ මම දැන් වැඩි වෙලා නේ ටැක්ස් එකත් එක්ක. එන්ජින් වැලුවද? නෑ අර ඩිකිය කියලා මේක අරුනේ. ඩිකිය කියලා ඇරියා. අරුනේ. යා. You're so far off, oh it's like you can't see ahead. These feelings you've caught don't make sense. Your plan's gonna flop. You keep raising doubts without cause. All you feel is dread. My logic is fair. If it's pain, it's ever gonna stop. Cause we both know that one day it's not gonna cry. මේවා කොහොමද දාන්නේ කියලා තේරෙන්නේ නැහැ බෙන්නට ඔයා. ඒ ඉන්නවා බං. ඒ අරු ඉන්නවා. අඩෝ මස් බං. හලෝ මුවා. ෆොටෝ එක වරි.
කට්ටිය දැන් කණ්ඩ යන්නේ. ඕක නම් වැටෙනවා සුද්ද. ප්ලේට් මේක අයින් කරනවා. ඒ එළියට ගන්න. දැන් කොහොමද බෙදන්නේ? ඕක ASCII බත් හැලුනොත් නෑ අවුල. ඕක මීට ගන්න ඕන. ඕලපම් මේ. තව එකක් කාය අත්තට දාන්න. බැංකවල තියාගෙන පොඩ කරලා තියන්නේ. නෑ නෑ. මික්ස් කරගන්න. යක් චිකන් මොනවද ඕනේ? හොදි මේකෙන් හලන්න වෙන්නේ බා. දානවා. පොඩි පීස්. ඔව්. කවුරුත් ගියේ නැති තැනකට යනවද දැන් අපි? දැන් අපි හෝටන් ප්ලේන්ස් මේන් ගේට් එක ළඟ ඉන්නවා. කාලකාරී සිගරට් ලයිටර් කිරි පෙට්ටි වගේ දේවල් තියෙනවනම් වාහන වලින් දාලා ඉන්න කියලා මෙතන චෙක් කරනවා. ඇතුළට ගන්න කලින් හැමෝගෙම ප්ලාස්ටික් පොලිතින් චෙක් කරනවා ඉස්සරහින්. ඊට පස්සේ මෙතන පොඩි විසිටර් සෙන්ටර් එකක් වගේ එකක් තියෙනවා. අපේ බේකස්. ඒක මම බේක් එක තමයි තියෙන්නේ නැල්ල ගන්න. You didn't have to cut me off like that. I can never know we were. කිරිගල් පොත්. කිරිගල් පොත්ත. තොටුපොළ කන්ද. තොටුපොළ කන්ද. කුඩා ලෝකාන්ත. කුඩා ලෝකාන්ත බේකස් 4. බේකස් 7. එක කලංගය. චිමිනි පොකුන්. ඒක කැඩෙන්න කලින්. තාම එන්න මේ වගේ මෙතන එක එක විස්තර තියෙනවා. ෆොටෝස් තියෙනවා. මෙතන ෆොටෝ එක කියනවා. අලියෙක්ගේ ඔලු කට්ටක් තියෙනවා. මේත් මං හිතන්නේ අලින්ගේ කකුල්. ගෝණ අන්තට්ටු තියෙනවා ගොඩක්. බකමු. සමනෝග ගොඩක් ඉන්නවා. කුරුළු කූඩු තියෙනවා. Broken human beings. Bro, what are you talking about, man? ඔව්. මෙතන ඉන්න ගෝණද? ඔව්නේ. ඉවනිය ෂොප් එකක් තියෙනවා. මිනි වර්ල්ඩ්ස්ෙන් බේකස් ෆෝල් ඔක්කොම මේ පැත්තේ. හෝටන් ප්ලේන්ස් අපි එන්ට්‍රන්ස් එකෙන් ඇතුළට ඇවිත් දැන් යන ගමන් ඉන්නේ. පොඩ්ඩක් සීතලයි. එනවා වීඩියෝ ගන්නවා. කොටේ අංකල කතා වෙලා ආවේ. තියෙනයි. මීදුමත් ටික ටික එනවා. දැන් නම් වහින්නත් වගේ වහිත් යන්නේ. බලමු. දැන් නම් ටිකක් සීතලයි. කැම් සයිට් එකක් තියෙනවා. හරිම සුන්දරයි මේ පැත්තට ඇති. He's not gonna cry again. Without doubt, it's my say if all's gonna mend. We both know that one day the sun's gonna rise again. So don't pout for our sake, 'cause this ain't the end. දැන් නම් ලොකු මීදුමක් ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් සෑහෙන දුරක් ආවපයින්. පුතේ උඩට වරේ. අපි දැන් පුංචි ලෝකාන්තේ මං හිතන්නේ මේ පුංචි ලෝකාන්තේට ඇවිල්ලා ඉන්නේ. මුකුත් පේන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම සුදු පාටයි. මේකේ අවුලක් කියලා. මුකුත් පේන්නේ නැහැ. මීදුම සම්පූර්ණ. Sun's gonna rise again. So don't pout for our sake, 'cause this ain't the end. දැන් ලෝකාන්තයට යනවා. පුංචි ලෝකාන්තේ ටිකක් ඉඳලා. සම්පූර්ණ ගස් අස්සින් යන්න තියෙන්නේ. අන්න අතන රුචිර ඉන්නවා. ගැඹුර පේනවද? වහිලා යනවා ටික ටික.
මගේ මේල් එකක් ආව එයාද? කොහෙද කැලයක් නැතිව මේ අපි යන්නේ. මේක ලෝකාන්තේ පාර කියලා අපි හිතනවා. අන්නේ කැලයක් නැතිව ආව පට්ට හිරිස් එක්ක. මේක දැක්ක පළවෙනි සතා හෝටන් ප්ලේන්ස් වලට ඇවිල්ලා දැන් ලෝකාන්තේ උඩටම ඇවිල්ලා ඉන්නේ. මේ හොඳට මීදුව මොකුත් පේන්නේ නැහැ. විවේක පල්ලහැට මේ සම්පූර්ණ සුදු පාටට පේන්නේ මෙහි. ඔව් දැන් තව ටික ටික මෙතන පේන්න තියෙනවා. පූර්ණයෙන්ම මීදුම එනවා සෑහෙන තදට පේන්නේ නැති තව ටිකක් වෙලා ඇද්දි මොකුත්. මෙතන මේ ඉද්දි කොටයක් ගන්න බලන්න. Cause we both know one day they're just gonna try again. Without doubt, might say if all's gonna mend. දැන් අපි ලෝකාන්තේ බේග සැල්ලු පැත්තට යන්න පටන් ගත්තා. දැන් නම් ටිකක් සෙනග හම්බ වෙනවා. You're so far off, oh it's like you can't see ahead. These feelings you've caught don't make sense. Your plan's gonna flop. You keep raising doubts without cause. All you feel is dread. My logic is fair. If it's pain, it's ever gonna stop. Cause we both know that one day he's not gonna cry again. Without doubt, might say if all's gonna mend. We both know that one day the sun's gonna rise again. So don't pout for our sake, cause this ain't the end. දැන් නම් බේග සැල්ල ළඟටම වගේ ඇවිල්ලා ඉන්නේ. සද්දෙත් ඇහෙනවා ළඟම. බලමු තව ටික දුරයි තියෙන්නේ. දැන් අපි ආව දැන් බේග සැල්ල ළඟ ඉන්නේ. We both know one day. මේ වෙලාවේ මොකද්ද කියන්න තියෙන්නේ? ඩැඩි හොඳයි. එයා පපු එන්න යන. එයාට මොනවද කියන්න තියෙන්නේ? very good. හරිම සතුටුයි ඇත්තට. ඩැඩි හොඳයි. කාලින්ගට මොනවා හරි කියන්න තියෙනවා. කපන්න නැතුව දානවද? අපි දැන් බේග සැල්ලත් බලලා ඉවර වෙලා ඒත් මේන් ගේට් එක පැත්තට යන ගමන් ඉන්නේ. දැන් වෙලාවත් 3:00යි. මම හිතන්නේ ආයි ලොකු දුරක් නැහැ යන්න. ගේට් එක ගාවට ඉක්මනට යන්න පුළුවන්. අපි දැන් එළියට යන්න ළඟයි. ඈත පේනවා. තව ටිකයි. Yeah, this is my life, my strife, my right to fight, to die on. And this is my game to play, to claim a brand new name, oh. And I ain't gonna lie to you, I'm a bit nervous that I might screw everything. ඩේට් ගන්න සූම් කරන්න රැම් කරන්න ඔඩෝ නින්ඩෙන් That I've ever done, but what's the point of living if you ain't having fun? I guess I'll try this, try that, might miss, gotta find what I'm good at. I guess I look here, look there, over where am I scared, where am I at? I gotta make it in this life, whatever makes me happy, know I'm doing things right. Sipping in the summer on a goose and Sprite, or find a nightclub for the end of the night, oh. And we all got dreams, we all want things, but what you gonna do for it, how you gonna move for it, what you gonna be? And do you believe you can do anything? But what you gonna do for it, how you gonna move for it, what you gonna be? අපි මේ දැන් නවතින තැනට ඇවිල්ලා තියෙන්නේ. දැන් බෑග් එකම අරගෙන එතෙන් යන ගම. කියන්නේ අපි අද ඉන්න තැන වාහනේ ඇවිල්ලා දැන් තමයි ඇතුළට යන්නේ. බෑග් අරගෙන අපි බලමු ඇතුළ මොන වගේද කියලා.
මේ තියන්නේ අපි ඉන්න එක අද පට්ට විවයක් තියෙනවා. අතන කට්ටිය තාම බඩු ගන්නවා. මේ පැත්තේ මේක මොකද්ද? කන්දේල වැවනේ. කන්දේල වැව මේ පැත්තේ පේන්න තියෙනවා. දැන් ටික වැවත් පේන්නේ නැති වෙනවා. මං හිතන්නේ මීදුම එනවා. රැය වෙද්දි සම්පූර්ණයෙන්ම මේ පැත්තට මීදුමයි. දැන් අපි ටවුන් එක පැත්තට ගිහින් යන්නේ කාර් එක තාම අතන. බලමු රැය මොන වගේ වෙයිද කියලා. දැන් අපි ටවුන් එකට ගිහින් යන්නේ. මාලික කාර් එකේ කො 2 hours later. කට්ටිය බාබකියු එක දාන්න ලෑස්ති කරන ගමන් ඉන්නේ. බාබකියු සීන් එකේ ඉර ඔසා පිනිදෙත්තර වගේ ඔඩේ වැඩි ප්‍රදාන්නේ වටේ පොල් කට්ට කාලා වුණත් මේ කොතවද Happy birthday to you. සර්ප්‍රයිස්. Happy birthday. ඒ දැන්නම් පත් මේ ස්ටික් එක මාලික චාකෝල් දානවා. ඒව මේ විසුරන්න බෑ මේ ආම්බඩ වීඩියෝ අද කාමරේ අතට ඔක මදි. හරි. මහත වැඩි ඉන්නේ. මේක නම් ඇතියද ආරයි බුත් දැනගෙන අපිට. අයින් අනේකට පැත්තේ සින්දුවක් අරුන්ට කියන්නේ. මේ අරු දොරවහන්න කිව්වා සින්දුවක් කියලා. ඊට පටන් යාළුවේ පුටුවල